ඉතින් කොහොමද ඔයාලට සුබ දවසක් කියලා ගොඩක් ආදරෙන් ඔයාලා මගේ channel එකට පිළිගන්නවා. මම අද ඔයාලට අරගෙන ආවේ ගොඩක් රසට කොහොමද කොස්කොත්තුවක් හදාගන්නේ කියලා. ඉතින් මම කොස් ටික අරගෙන හොඳට සෝදලා වතුර බේරෙන්න තිබ්බා. ඊට පස්සේ මේකේ අර මහත පැත්තේ කොන මහත පැත්තක් තියෙනවා. අන්න ඒ ටික අයින් කරගන්න ඕනේ. අයින් කරලා කොස් ටික හීනෙට කපා ගන්න ඕනේ. කපාගෙන ඉවරලා වතුර වැඩි කරගන්න එපා. කොස් එකට එතකොට කොත්තුව රසට එන්නේ නැහැ. දිය ගතියට එනවා. ඒ නිසා මේක මම ස්ටීමර් එකේ තඹ ගන්න. යට කොටසට වතුර දානවා. උඩ කොටසට කොස් ටිකට වතුර කවලම් කරන්නෙම නැහැ. ලුණු ටිකක් විතරක් කවලම් කරනවා. ලුණු කුඩු ටිකක් විතරක් කවලම් කරලා වතුර නොදාම මේ ස්ටීමර් එක ලිපේ තියා ගන්නවා. එතකොට අර යට තියෙන වතුරකින් වාෂ්ප වෙලා මේක තැම්බෙනවා. මේ වතුර එකතු කරගන්න එපා. එතකොට ගානට අපිට තඹ ගන්න පුළුවන්. එහෙම තිබ්බත් ගොඩක් වෙලා තැම්බුණොත් අපිට ආයෙත් කොස් ටික බෙරි වෙන්න ගන්නවා. ඒ නිසා ගානට තැම්බුණාන් පස්සේ බා ගන්න. එහෙම තමයි මම මේ කොස්කොත්තුව හදාගන්නේ. ඉතින් ඔයාලා දැනට මගේ channel එක subscribe කරලා නැත්නම් පහළ තියෙන bell icon එක click කරලා මගේ channel එක subscribe කරලා තියාගන්න. එතකොට මුලින්ම මම වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලගේ ෆෝන් එකට notification එනවා. එතකොට බලා ගන්න පුළුවන්. ඉතින් එහෙනම් අපි බලමු කොහොමද හදන්නේ කියලා. දැන් මම භාජනයක් ලිපේ තියාගත්තා. පොල් තෙල් ටිකක් එකතු කරා මුලින්ම. ඊට පස්සේ රත් වෙනකොට මම අබ ටික එකතු කරා. ඊට පස්සේ ලොකුවට රතු මිරිස් කරල් දෙක තුනක් කරලා ඒක එකතු කරගත්තා. ඒ ටික පොඩ්ඩක් ටෙම්පරාදු වෙනකොට මම එකතු කරගන්නවා කරපිංච ටිකක්. කරපිංච ටිකක් හොඳට ටෙම්පරාදු වෙන්න දෙන්න. ඊට පස්සේ මම මේකට එකතු කරගන්නවා ලොකු ලුණු ගෙඩියක් හීනීට කපලා අරගෙන. ඒක එකතු කරගන්නවා. ලුණු ටිකක් වැඩිපුර දාගත්තොත් ඉතින් ඔයාලට කොත්තුව ගොඩක් රසයි. ඉතින් ලුණු තියනවා නම් වැඩිපුර එකතු කරගන්න. ගොඩක්ම රසයි. එතකොට ලුණු වැඩිපුර එකතු වුණාන් පස්සේ. ඉතින් ඊට පස්සේ මම මේකට එකතු කරනවා සුදු ලුණු බික් 3-4ක් කඩලා හීනීට කපලා අරගෙන එකතු කරගන්නවා. ඊට පස්සේ මම කැරට් ලීක්ස් ටික එකතු කරගන්නවා. එතකොට අර ලස්සන කලර් එකකුත් එනවනේ කැරට් ලීක්ස් රතු මිරිස් එහෙම එකතු වුණාම නේද? රතු පාට, තැඹිලි පාට, එහෙම කොළ පාට ලස්සනයි. ඒකට ඉතින් මම දැන් කැරට් ටිකයි ලොකු මේ මිරිස් කරලක් එකතු කරා. මේ මාළු මිරිස් කරලක් තමයි මම ගත්තේ. ඒකත් එකතු කරගත්තා කැරට් ටිකත් එක්කම. ඊට පස්සේ කහ කුඩු ටිකකුත් එකතු කරගත්තා. මම ගම්බිරිස් කුඩු දැම්ම එකතු කරන්නේ නැහැ. මාළු හොදි එකේ ගම්බිරිස් තියෙනවනේ. ඒ නිසා මම අන්තිමට ගම්බිරිස් ටිකකුත් එකතු කරගන්නවා. දැන් මේ වගේ හොඳට කවලම් කරගන්න. මෙන්න මෙහෙම කවලම් කරගෙන ඊට පස්සේ මේකට මම එකතු කරගන්නවා කෑලි මිරිස් ටිකක්. කෑලි මිරිස් නෙමෙයි මේකට ඇත්තටම දාන්න ඕනේ. chili paste ටිකක් දාන්න ඕනේ. ඉතින් chili paste නැති නිසා තමයි මම කෑලි මිරිස් දාන්නේ. ඔයාලා chili paste තියෙනවා නම් chili paste දාගන්න. රසයි ගොඩක් එතකොට. ඊට පස්සේ මම ලුණු එකතු කරගන්නවා. ලුණු එකතු කරගන්නකොට කල්පනාවෙන් එකතු කරගන්න ඕනේ. කොස් එකටත් මම ලුණු දාලා තියෙන්නේ. දැන් මෙන්න මේ වගේ හොඳට ටෙම්පරාදු වෙන්න දෙන්න. ඊට පස්සේ මම මාළු කෑලි දෙකක් පොඩි කරලා මේකට එකතු කරගන්නවා තඹගත්තු. මෙන්න මේ වගේ එකතු කරනවා. මාළු නැති වුණා කියලාත් ඉතින් රසට ගන්න පුළුවන් බිත්තර විතරක් දැම්මත් රසට එනවා. බිත්තර නම් අනිවාර්යයෙන්ම එකතු කරගන්න ඕනේ. මෙන්න මේ වගේ මාළු ටිකත් පොඩ්ඩක් ටෙම්පරාදු වෙනකොට මම බිත්තර එකතු කරගන්නවා. බිත්තර දෙකක් එකතු කරගන්නවා මම. දැන් බිත්තර ටිකක් හොඳට කවලම් කරන්න ඕනේ. බිත්තර ටික කවලම් වෙනාට බිත්තර ටික හොඳට මේ ගොඩක්ම වේලෙනකන් ඉන්න එපා. වේලුණාන් පස්සේ කොස් එකට අල්ලගන්නේ නැහනේ. අර බිත්තර සාරුත් එක්ක දැවටිලා යන්න කොස් ටික දැන් එකතු කරන්න ඕනේ. එතකොට තමයි අර බිත්තරත් එක්ක හොඳට දැවටිලා යන්නේ කොස් ටික. එතකොට තමයි රස ගොඩක්. මෙන්න මේ වගේ කොස් ටික මම බලන්න ගානට තැම්බිලා තියෙන්නේ. මම ස්ටිමර් එකේනේ තඹ ගත්තේ. බෙරි වෙන තැම්බිලා නැහැ. ගොඩක් හොඳට තැම්බිලා තියෙනවා. ඉතින් මෙන්න මේ වගේ දැන් කොස් ටික මම එකතු කර ගන්නවා. ඒකත් හොඳට කවලම් කරන්න. මෙන්න මේ වගේ හොඳට කවලම් කරලා ඊට පස්සේ මේකට මම සෝස් ටිකකුත් එකතු කරගන්න යන්නේ. සෝස් තියනවා නම් විතරක් එකතු කරගන්න. නැති වුණාට කමක් නැහැ. මම සෝයි සෝස් ටිකක් එකතු කරගත්තා. මම ආයෙත් ඔයිස්ටර් සෝස් ටිකකුත් එකතු කරගන්නවා. ගම්බිරිස් ටිකකුත් මම දැන් එකතු කරගත්තා. දැන් ඔයිස්ටර් සෝස් ටිකක් එකතු කරගත්තා. දැන් මේක හොඳට කවලම් කරගන්න. ඉතින් දැන් ගොඩක් දුරට දැන් මගේ කොත්තු එක හරි. දැන් අපි මාළු පොඩි ටිකක් තමයි එකතු කරන්න ඕනේ. ඉතින් ඔයාලට මාළු තියෙනවා නම් මේ මාළු කැරි දෙකත් කටු ඉවත් කරලා මේකත් පොඩි කරලා මේකට එකතු කරගන්න. නැත්තම් හොදි ටිකක් දැම්ම උනත් ඇති. දැන් මම නම් මාළු ටික කඩලා එකතු කරගන්නවා මේකත්.
ඉතින් දැන් කොත්තු ගොඩක්ම රසයි. ගම්බිරිසුත් මම එකතු කරානේ. දැන් ගොඩක්ම රසයි. ඉතින් දැන් හරි මගේ රෙසිපි එක මේ බලන්නකෝ කොහොමද කියලා. ඉතින් ගොඩක් රසයි. ඉතින් ඔයාලත් හදලා බලන්න. හදලා බලලා හොඳයි කියලා හිතෙනවා නම් මගේ channel එකට like කරන්න, subscribe කරන්න අමතක කරන්න එපා. යාළුවෝ අතරත් share කරන්න. එහෙනම් ඉතින් අදට මම ගිහිල්ලා එන්නම්. ඔයාලට සුබ අනාගතයක් ප්‍රාර්ථනා කරන බොහොම ස්තුතියි මගේ channel එක නරඹපු සියලුම දෙනාට.